කාලේ හොරෙන් බයිසිකල් වල හුලං ඇරියට පස්සේ මේ හුලං අරිනවා. Welcome to Mapping guys. කරේ එකක් හැදුවා. ඉතින් අපි ඒ වගේ ආවා. ඊට පස්සේ පාන් ගෙනාවා. පාන්. Like a Hellcat. Like a Hellcat. Hello, welcome to Mapping guys. ඔන්න අද අපි ආවෙත් ඉන්නේ අමුතු මාතලයකට off-road tracks වලට. මේ මෙල්බන් කියන්නේ ගොඩක් off-road tracks තියෙනවා. නමුත් මෙල්බන් වල ඊළඟ තව ගොඩක් තියෙනවා. ඉතින් අපි අද ආවෙත් තියෙන්නේ වොබටන් කියන පැත්තේ off-road tracks වලට. ඉතින් අපි මඩ නාගෙන ඉන්නේ. අපි තවත් ඉස්සරහට යන්න. Like a Hellcat. වාහන දෙකක් විතර පොඩ්ඩක් කෙරුණා. ඉතින් දැන් අදින්න යන්නේ. Like a Hellcat. එතනින් නම් ගොඩ ගියා. දැන් වෙලාව 4ක් කිට්ටුයි. තව පැයක් එකමාරක් යනකොට කැලින් එළියට යන්න ඕනේ, නැත්නම් පට්ට කරවල යන්න වෙන්නේ. පොඩි මඩවලකට පස්සන්න යන්නේ. ඉතින් උලන් ටිකක් අඩු කරගන්නවා 20කට විතර.
මල්ලි මොකද කරන්නේ මල්ලි? ප්‍රින්සිපල් ගේ වාහනේ උලා ගන්නවා නේ. प्रिंसिपल के हाल है उड़ान करना මේරල්ල වෙයි එහෙට ගොඩක් අර මේරල්ල පොඩ්ඩ මේරල්ල අන්න ඔහම අන්නේ වර වැඩි දෙමෙන්න මෙන්න දැන් කෙලින් වර අයියේ පොඩ මෙතනින් පොඩ බලාගෙන ඕ හලෝ අපි මේ ට්‍රැක් එකේ ටිකක් යන්න අමාරුයි මොකද 2 wheel drive දෙකක් තුනක් තියෙන නිසා අනිත් එක ඔක්කොගෙම මක් ටයර්ස් ටික ගෙවිලා තියෙන්නේ මේ ඔව් ඒක නිසා මේ අපි ආපහු හැරිලා පොඩක් ක්ලියර් ට්‍රැක් එකේ යනවා මොකද රෑ වෙන නිසා 2 wheel drives වලට යන්න බැරි නිසා අපි අනිත් පැත්ත හැරිලා ආයෙත් යනවා 8ට 20යි වෙලා වෙයි කියන්නේ ඉතින් දැන් කරුවල වැටේගෙන එන්නේ ට්‍රැක්ස් වල ගිහිල්ලා ඇවිල්ලා මෙතනින් තමයි නාන්න හිතාගෙන ඉන්නේ. මේ යාරා රිවර් එක පටන් ගන්න හරිය ඇලක් වගේ තියෙන්නේ. පටන් ගන්න හරියද කොහෙද? කොහමද යාරා රිවර් එකේ කෑල්ලක් නේ. දැන් පෝක් එක ෆ්‍රිජ් එකේ දාගෙන ආව ඉතින් ගල් වෙලා තියෙන්නේ. ගල් වෙලාම නේ ටිකක් සීතල වෙලා තියෙන පොඩ්ඩක් බොනට් එක ඇරලා ඇතුලෙන් තිබ්බා ටිකක් සීතල යනකම්. අපි දැන් ඕෆ් රෝඩ් ෆන් එක ගත්තා. අපි දැන් කන්න යන්නේ රෝස් පාන්. මෙහෙ තියෙන පෙට්ටි පාන්. පෙට්ටි පානේ ඔයගොල්ලෝ මතක ඇතිව ෆෝක් එකක් හැදුවා. WhatsApp group එකේ ඉන්න අය නම් දන්නේ නැති. ඒ ෆෝක් හරියක් ගෙනාවා. ඒකයි පානුයි කාලා. ඉතින් අපි යනවා අදට. ඔයගොල්ලෝ හිතන්න අපිට මෙහි මෙල්බන් ඇතුලේ ඉඳගෙන මේ වගේ ෆන් එකේ ඉන්න පුළුවන්. මේක අමුතු ආතල් එකක් නේ. ඔයගොල්ලෝ දන්නේ නැතිනේ ඕෆ් රෝඩ් ට්‍රැක්ස් කියන්නේ මාරම එක්ස්පීරියන්ස් එකක්. අපි ආයෙත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට මෙහි තවත් ලස්සන පෙන්නන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ගිහින් එන්න අපි නාන්න යනවා. So guys මතක ඇතුව channel එක ගොඩාක් අය subscribe කරලා තිබ්බා. අපි 1000 subscribers ලා පහු කරා last week. Thank you so much subscribe කරපු අයට. ඉතින් අලුත් යාළුවෙක් වෙලා ඉන්නවා. අපේ videos ලස්සන නම් ඔයගොල්ලෝ ආස නම් තවත් ඉස්සරහට අපේ videos බලන්න ආස නම් subscribe කරන්න. Instagram, Facebook අපිට එක set වෙන්න. ඉතින් thank you so much. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් අපි ගිහින් එන්න.
Hellcat.